BBK ඉලෙක්ට්‍රොනික් සමාගමේ ප්‍රධාන ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ් එකක් වගේම මේ වෙද්දි ස්මාර්ට්ෆෝන් ඉන්ඩස්ට්‍රි එකෙත් ගොඩක්ම වේගයෙන් පොපියුලර් වෙලා තියෙන ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ් එකක් තමයි ඔයාලා හැම කෙනෙක්ම ආස කරන OnePlus කියන්නේ. ඒ වගේම ඔයාලා දන්න කාරණාවක් තමයි මේ වෙද්දි ස්මාර්ට්ෆෝන් ඉන්ඩස්ට්‍රි එකේ ෆ්ලැග්ෂිප් ලෙවල් ස්මාර්ට්ෆෝන් සෙග්මන්ට් එකට ගොඩක්ම ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා. මොකද හැම ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ් එකක්ම වගේ එයාලා ගාව තියෙන ටෙක්නොලොජි එක උපරිමයෙන්ම පාවිච්චි කරලා අවුරුද්දකට වතාවක් හෝ දෙවතාවක් තමන්ගේ බලය පෙන්වන්න ෆ්ලැග්ෂිප් ලෙවල් එකට ස්මාර්ට්ෆෝන් එකක් හෝ දෙකක් හෝ නැත්නම් සීරීස් එකක්ම එළියට දානවා. ඉතින් අන්න ඒකත් එක්ක ඔන්න මේ පාර OnePlus සමාගමත් එයාලා ගාව තියෙන ටෙක්නොලොජි එක උපරිමයෙන්ම පාවිච්චි කරලා ෆ්ලැග්ෂිප් ලෙවල් එකට ගොඩක්ම හොඳ තරගයක් දෙන්න පුළුවන් විදිහට එයාලගේ OnePlus 9 කියන ස්මාර්ට්ෆෝන් සීරීස් එක ලොන්ච් කරනවා අපිට බලාගන්න පුළුවන්කමක් ලැබුණා. ඉතින් ඇත්තටම කිව්වොත් මෙන්න මේ OnePlus 9 සීරීස් එකේ ප්‍රධාන වශයෙන්ම OnePlus 9, OnePlus 9R ඒ වගේම OnePlus 9 Pro විදිහට ස්මාර්ට්ෆෝන් තුනකින් අපිට බලාගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් තුනෙන් OnePlus 9R කියන එක පොඩ්ඩක් විතර අපිට අයින් කරන්න වෙනවා. මොකද ඒක සම්පූර්ණයෙන්ම ඩිසයින් කරලා තියෙන්නේ ෆ්ලැග්ෂිප් ලෙවල් එකට ළඟින් යන අපර් මිඩ් රේන්ජ් ලෙවල් එකට. හැබැයි අපිට ඒකෙන් කියන්න බෑ ඒක ෆ්ලැග්ෂිප් ලෙවල් එකට සුදුසු නැහැ කියලා. අනිවාර්යයෙන්ම ෆ්ලැග්ෂිප් ලෙවල් එකේ තරම්ම ඒ ස්මාර්ට්ෆෝන් එකත් පර්ෆෝම් කරනවා. කොහොම නමුත් ඊට වඩා වැඩි දෙයක් අපිට මෙන්න මේ OnePlus 9 එකනුයි OnePlus 9 Pro එකනුයි බලා ගන්න පුළුවන්. ඉතිං ඒකත් කොහම වුණත් අද මම ඔයත් එක කතා කරන්න යන්නේ මෙන්න මේ OnePlus 9 එකනුයි OnePlus 9 Pro එකනුයි පවර්ෆුල්ම ඩිවයිස් එක වෙන OnePlus 9 Pro කියන මේ වෙද්දි OnePlus සමාගමේ පවර්ෆුල්ම ඩිවයිස් එක ගැන. වෙනද වගේම OnePlus 9 Pro එකෙත් අපි බොඩි එකෙන්ම වැඩේ පටන් ගමු. මේ ඩිවයිස් එකේ ෆ්‍රන්ට් එකයි බැක් එකයි දෙකම Corning Gorilla Glass 5 කියන version එකකින් තමයි ආරක්ෂා කරලා තියෙන්නේ. ඒ වගේම මේ ඩිවයිස් එකට සම්පූර්ණයෙන්ම ඇලුමිනියම් වලින් හදපු ෆ්‍රේම් එකක් වගේම ග්‍රෑම් 197ක ඇවරේජ් ලෙවල් එකේ weight එකක් වගේම IP68 water and dust resistant rating එකත් හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න මේ දේවල් එක්ක ඔයාටම තේරෙනවා ඇති මේ රේන්ජ් එකේ අනිත් ෆ්ලැග්ෂිප් ලෙවල් ස්මාර්ට්ෆෝන් වලට කම්පිටිෂන් එකක් දෙන්න පුළුවන් විදිහට මේ ෆෝන් එකේ හැම දෙයක්ම බොඩි එක පැත්තෙන් තියෙනවා කියලා. හැබැයි මම පොඩි අඩුවක් දකිනවා. මොකද මේ රේන්ජ් එකේ අනිත් ෆ්ලැග්ෂිප් ලෙවල් ස්මාර්ට්ෆෝන් වල අපිට ගොඩක් දුරට Gorilla Glass 6 එහෙම නැත්නම් Gorilla Glass Victus වගේ මේ වෙද්දි යන්න පුළුවන් උපරිමයටම ගිහින් තිබ්බා. හැබැයි අපිට මෙන්න මේ ෆෝන් එකේ තාමත් බලා ගන්න පුළුවන් වෙන්නේ Gorilla Glass 5 හින්දා මම නම් හිතන්නේ මෙයාලට තිබ්බා මේක තවත් අප්ග්‍රේඩ් කරලා Corning Gorilla Glass 6 වලට හෝ නැත්නම් Victus version එකට යන්න. හැබැයි ඉතින් මේ වගේ කාලෙකදී මේක ගොඩාක්ම ලොකු අවුලක් නෙමෙයි. මොකද අනිවාර්යයෙන්ම ගොඩක්ම හොඳ ප්‍රොටෙක්ෂන් එකක් අපිට මේ දේවල් එක්ක මෙන්න මේ OnePlus 9 Pro එකේ බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේ ඩිවයිස් එකේ මන් දැක්ක මෙයින්ම හයිලයිටින් පොයින්ට් එක තමයි මේ ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ එක. මොකද මෙන්න මේ OnePlus 9 Pro එකේ අඟල් 6.7ක LTPO Fluid AMOLED 120Hz තියෙන 1 billion colors තියෙන HDR10+ කියන quality එක තියෙන ඩිස්ප්ලේ එකක්. ඒ වගේම මෙන්න මේ ඩිස්ප්ලේ එකට 90.3ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් එක්ක 525ක PPI pixel density එකක් වගේම QHD+ resolution එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ දේවල් එක්ක අනිවාර්යයෙන්ම කියන්න හැකියාවක් තියෙනවා මේ පාර මෙයාලා මෙන්න මේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එක ගොඩක්ම හොඳට ඉම්ප්‍රූව් කරලා තියෙනවා කියලා. මොකද 120Hz refresh rate එකක් තියෙනවා. ඒ වගේම ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් පාවිච්චි කරලා තියෙනවා. ගොඩක්ම ලොකු ඩිස්ප්ලේ resolution එකක් තියෙනවා. ඒ වගේම ගොඩක්ම ලොකු PPI pixel අගයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ ඩිවයිස් එකට always on display feature එකත් හම්බෙලා තියෙනවා.
ඉතින් අන්න ඒ හින්දා ඒ දේවල් එක්ක කිසිම තර්කයක් නැහැ. මෙන්න මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පැත්තෙනුත් අපිට කම්ප්ලේන් කරන්න දෙයක් නැහැ කියලා. ඒ වගේම මෙන්න මේ ඩිවයිස් එකේ software part එක පැත්තට ගියොත් බලා ගන්න පුළුවන් අපිට latestම Android 11 එක Oxygen OS 11 කියන version එකෙන් මෙන්න මේ ඩිවයිස් එක run වෙනවා. කොහොම නමුත් ඔයාලා හැම කෙනෙක්ම දන්න කාරණාවක් තමයි OnePlus ලගේ UI එක හරහා මෙයාලා stock Android එහෙම නැත්නම් pure Android experience එකක් user ට ලබා දෙන්න ගොඩක්ම උත්සාහ කරනවා කියලා. ඉතින් අන්න ඒකත් එක්ක අපිට මේ පාර OnePlus 9 Pro එකෙත් ගොඩක්ම හොඳ smoothness එකක් එක්ක ගොඩක්ම හොඳ pure Android experience එකක් ගන්න පුළුවන් විදිහට තමයි මෙයාලා මෙන්න මේ software එක සම්පූර්ණයෙන්ම optimize කරලා තියෙන්නේ. ඒ වගේම මේ වෙද්දි smartphone industry එකේ තියෙන powerfulම processors වලින් එකක් වෙන Qualcomm Snapdragon 888 එහෙම නැත්නම් 888 කියන 5 nanometer 5G chipset එක මේ device එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ device එකට octa-core CPU එකක් එක්ක මේ වෙද්දි smartphone industry එකේ තියෙන powerfulම gaming GPU වලින් එකක් වෙන Qualcomm Adreno 660 කියන GPU එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ දේවල් එක්ක අනිවාර්යයෙන්ම performance පැත්තෙන් නම් කිසිම complaint එකක් කරන්න දෙයක් නැහැ. මොකද මේ වෙද්දි තියෙන ඕනම game එකක් වගේම ඕනම heavy app එකක් කිසිම lag වීමකින් කිසිම හිරවීමකින් කිසිම issue එකකින් තොරව මෙන්න මේ device එකෙත් අපිට run කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම දැන් මේ ගේමින් ගැන කතා කරද්දී නම් අනිවාර්යයෙන්ම කියන්න පුළුවන් මේ වෙද්දි Play Store එකේ තියෙන ඕනම game එකක් කිසිම lag වීමකින් තොරව high graphics දාලා අනිත් flagship level smartphone වගේම මෙන්න මේ OnePlus 9 Pro එකෙත් අපිට play කරගන්න පුළුවන් කියලා. ඒ වගේම මෙන්න මේ OnePlus 9 Pro එකේ RAM එකයි internal memory එකයි පැත්තට ගියොත් බලා ගන්න පුළුවන් වෙනවා අපිට 8GB RAM එකක් එක්ක 128GB ROM එකක් තියෙන එක version එකක් වගේම තවත් 12GB RAM එකක් එක්ක 256GB internal memory එකක් තියෙන version එකක් විදිහට. ඒ වගේම මෙන්න මේ device එකකින් ඔයාට ගොඩක්ම වේගයෙන් data read and write කරගන්න පුළුවන් වෙන UFS 3.1 කියන version එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට OnePlus 9 Pro එකේ ප්‍රධාන performance පැත්තෙන් තියෙන specifications වලින් බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඒ වගේම දැන් මේ දේවල් මේ වගේ මට්ටමක තිබ්බට මේ ෆෝන් එකේ තවත් ප්‍රධාන highlighting point එකක් තමයි මෙන්න මේ ෆෝන් එකේ camera setup එක. මොකද OnePlus 9 Pro එකේ ප්‍රධාන එහෙම නැත්නම් main camera එක පැත්තට ගියාම ඔයාට පේනවා ඇති මේ ෆෝන් එකට තියෙන්නේ 50 megapixel quad camera setup එකක්. ඒ කියන්නේ 48 megapixel normal wide angle sensor එකක් වගේම තවත් 8 megapixel telephoto lens එකක් වගේම ඔන්න megapixel 50ක ඒ කියන්නේ 50 megapixel ultra wide sensor එකක් වගේම තවත් 2 megapixel depth sensor එකක්. ඉතින් අන්න ඒ දේවල් එක්ක ඔයාටම තේරෙනවා කැමරා එකේ මොන වගේ ඉම්ප්‍රූව්මන්ට් එකක්ද තියෙන්නේ කියලා. මොකද නිකමට හිතන්න මෙන්න මේ ෆෝන් එකේ ultra wide sensor එක සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකක ultra wide එකට ගොඩක්ම ලොකු තැනක් දෙනවා අඩුයි. ඉතින් මම කියන්නේ නැහැ දෙන්නේ නැහැ කියලා. අනිවාර්යයෙන්ම මේ වගේ ගොඩක්ම ලොකු මෙගාපික්සල් ගණන් තියෙන ගොඩක්ම හොඳ ultra wide sensors තියෙන ස්මාර්ට්ෆෝන් මේ වෙද්දි තියෙනවා. ඉතින් කොහොම නමුත් මෙන්න මේ OnePlus 9 Pro එකෙත් අපිට මෙගාපික්සල් 50කින් wide area එකක් capture කරන්න හැකියාවක් තියෙන එක මන් දැක්ක විශේෂත්වයක්. ඒ වගේම මෙන්න මේ device එකේ කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී තවත් පොඩි අමතර කාරණාවක් තියෙනවා ඔයාට කියන්න. ඉතින් ඔයාලා අහලා ඇති Hasselblad කියන කම්පැනි එක. මේක ස්වීඩන් කම්පැනි එකක්. ඒ වගේම මෙන්න මේ කම්පැනි එකේ කාර්යය තමයි විශේෂයෙන්ම අභ්‍යවකාශය එහෙම නැත්නම් යුනිවර්ස් වල ෆොටෝස් ගන්න කැමරා හදන එක. ඉතින් මේ පාර ඔන්න OnePlus ලා මෙන්න මේ ස්වීඩනයේ තියෙන Hasselblad කම්පැනි එකත් එක්ක කොලැබරේට් වෙලා එයාලගේ OnePlus 9 එකේ කැමරා එක Hasselblad ලගේ කැමරා සෙන්සර්ස් එක තමයි හදලා තියෙන්නේ. ඉතින් අන්න ඒ හින්දා ගොඩක්ම හොඳ කැමරා සෙටප් එකක් මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි අන්න ඒ හින්දාම මෙන්න මේ OnePlus 9 series එකේ price එකත් පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා.
ඒ වගේම තවත් කාරණාවක් තියෙනවා කියන්න ඔයාලා දන්නවා ඇති OnePlus සමාගමේ නිර්මාතෘ ඒ වගේම වර්තමාන විධායක අධ්‍යක්ෂක වෙන පීට් ලෝ මහත්මයා මීට දවස් ගානකට කලින් පොඩි සටහනක් කියලා තියෙනවා. එයාලගේ මෙන්න මේ OnePlus 9 series එක DxOMark lab වල ටෙස්ට් සඳහා යවන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මේ පාර අපිට මෙන්න මේ OnePlus 9 series එකේ DxOMark score එකක් වගේම DxOMark rank එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොම නමුත් මේකට හේතුව නම් තාම සඳහනක් නැහැ කොහෙවත්. හැබැයි ඉතින් මෙයාලගේ විශ්වාසෙත් එක්ක වෙන්නේ නැති මේ වගේ දෙයක් මෙයාලා කරලා ඇත්තේ. කොහොම නමුත් මේ ඩිවයිස් එකේ කැමරා එක පැත්තට ආපහු ගියොත් මේන් කැමරාවෙන් අපිට මෙන්න මේ ෆෝන් එකෙන් 8K වීඩියෝ එකක් 30 fps දක්වා රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න මේ ෆෝන් එකෙන් මේ වෙද්දි යන්න පුළුවන් උපරිම වීඩියෝ රෙකෝඩින් හැකියාවත් ලැබිලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ OnePlus 9 Pro එකේ selfie කැමරා එක වෙන්නේ 16 megapixel normal wide angle කැමරා එකක්. ඒ වගේම අපිට අන්න ඒ කැමරා එකෙන් 1080p 30 fps දක්වා selfie වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට OnePlus 9 Pro එකේ කැමරා එක පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඇත්තරම කිව්වොත් ගිය පාර කැමරා එකට වඩා ගොඩක්ම හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් මේ පාර අපිට මෙන්න මේ OnePlus 9 series එකේම බලා ගන්න පුළුවන්. කොහොම වුණත් ඉතින් මෙන්න මේ ෆෝන් එකේ කැමරා සාම්පල් ටිකක් බලන්නත් එපයි. මේ තියෙන්නේ OnePlus 9 Pro එකේ මෙයින් කැමරාවෙන් කැප්චර් කරපු ෆොටෝස් කිහිපයක සාම්පල් කිහිපයක්. ඩිවයිස් එකේ සවුන්ඩ්ස් පැත්තට ගියොත් බලාගන්න පුළුවන් වෙනවා අපිට ෆෝන් එකේ ඉහළයි ෆෝන් එකේ පහළයි ස්පීකර්ස් දෙකක් තියෙනවා ස්ටීරියෝ සවුන්ඩ් එකක් අවුට් කරන්න පුළුවන් විදිහට. ඉතින් ඔන්න මේ වගේ ෆ්ලැග්ෂිප් ලෙවල් රේන්ජ් එකකට අනිවාර්යයෙන්ම වගේ ලැබිය යුතු ඔප්ෂන් එකක් තමයි මෙන්න මේක. ඒ වගේම ඩිවයිස් එකට 3.5mm හෙඩ්ෆෝන් ඔඩියෝ පෝට් එක හම්බෙන්නේ නැහැ. ඒ වගේම මෙන්න මේ ඩිවයිස් එකේ ෆිංගර්ප්‍රින්ට් එක බලා ගන්න පුළුවන් වෙනවා අපිට under display optical fingerprint එකක් විදිහට. ඒ කියන්නේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එකේමයි මෙන්න මේ ඩිවයිස් එකේ fingerprint එක තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න පුළුවන් මේ වගේ flagship level range එකකට ගොඩක්ම හොඳට perform කරන ගොඩක්ම high speed fingerprint එකක් මෙන්න මේ ඩිවයිස් එකේ තියෙනවා කියලා දැන් ඔයාට පේන unlocking speed එකත් එක්ක. කොහොම නමුත් ඔය හැම දෙයක්ම බලගන්නවන්න අනිවාර්යයෙන්ම බැටරියක් තියෙන්න ඕනි. ඉතින් ඔන්න OnePlus 9 Pro එකේ බලාගන්න පුළුවන් අපිට මිලියම්පියාව 4500ක ටිකක් ලොකු බැටරි එකක්. ඉතින් ඇත්තටම අන්න ඒකත් එක්ක නම් කිසිම කම්ප්ලේන් එකක් කරන්න බෑ. මොකද මේ වගේ දේවල් හැන්ඩල් කරන්න අනිවාර්යයෙන්ම මෙන්න මේ කැපැසිටි එක ප්‍රමාණවත්. හැබැයි ඉතින් මෙයාලට පුළුවන් නම් තිබ්බා තවත් මේක වැඩි කරලා මිලියම්පියාව 5000ක්වත් දෙන්න. මොකද මෙන්න මේ ඩිවයිස් එකට මෙයාලා 65 watt වලින් fast charging දීලා තියෙනවා. ඉතින් අන්න ඒ හින්දා මෙයාලා නම් කියන්නේ මෙන්න මේ ඩිවයිස් එක විනාඩි 29කින් ඔයාට බිඳුවේ ඉඳලා 100ටම charge කරගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ආසන්න වශයෙන් පැය භාගයකදී මෙන්න මේ මිලියම්පියාව 4500 ඔයාට full charge කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අතරම කිව්වොත් මේ වගේ ලෙවල් එකක මම දැක්ක ගොඩක්ම හොඳ ඔප්ෂන් එකක් තමයි ෆාස්ට් charging වල මෙන්න මේක. ඒ වගේම තවදුරටත් මෙන්න මේ ඩිවයිස් එකට ෆාස්ට් වයර්ලස් charging support කරනවා 50 watt වලින්.
ඉතින් අන්න ඒකත් එක්ක මෙයාලා නම් කියන්නේ මෙන්න මේක විනාඩි 43කදී ඔයාට 100%ක් charge කරගන්න පුළුවන්ලු fast wireless charging වලින්. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න පුළුවන් flagship level එකට තිබිය යුතු level එකේ fast charging වගේම battery management එකක් මේ device එකේ මෙන්න මේ දේවල් එක්ක තියෙනවා කියලා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට OnePlus 9 series එකේ powerfulම device එක වෙන OnePlus 9 Pro එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම නමුත් ගිය අවුරුද්දේ අපිට OnePlus 8 එකයි OnePlus 8 Pro එකයි ශ්‍රී ලංකාවේ officially බලා ගන්න පුළුවන්කමක් ලැබුණ හින්දා ගොඩක් දුරට මෙන්න මේ OnePlus 9 series එක ශ්‍රී ලංකාවට එයි කියලා බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් අන්න ඒ හින්දා අපි ඒක ඉස්සරහට බලමු මොන වගේ වෙයිද කියලා. කොහොම නමුත් දැන් තියෙන්නේ ඔයාගේ වාරේ. මොකක්ද හිතන්නේ? OnePlus 9 Pro එක මේ වගේ flagship level smartphone competition එකට මේ අවුරුද්දේ තරඟ කරන්න සුදුසුද? අනිත් smartphone වලට හොඳ competition එකක් දෙන්න පුළුවන් විදිහටද මෙයාලා මේ පාර මේ smartphone එක එළියට දාලා තියෙන්නේ. අනිවාර්යෙන්ම ඔයාලගේ හැම අදහසක්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අද වීඩියෝ එකේ හොඳ නරක ඔයාලගේ ප්‍රශ්න අදහස් යෝජනා හැම දෙයක්ම කමෙන්ට් සෙක්ෂන් එකේ අපි සාකච්ඡා කරමු. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, අනිවාර්යෙන්ම මතක ඇතුව තවත් මේ වගේ අලුතෙන්ම රිලීස් කරන අලුත්ම ස්මාර්ට්ෆෝන් ගැන දිගටම වීඩියෝස් බලන්න ඕන නම් Android කොල්ලව subscribe කරන්න. එහා පැත්තේ bell icon එකේ all icon එක click කළොත් මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයා ගාවට notification එකක් ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් අපි හම්බෙමු ඊගාව වීඩියෝ එකෙන් අලුත් දේවල් ගොඩක් අරන්.